අභ්‍යවකාශ ඇඳුම් සඳහා සුදු සහ තැඹිලි යන වර්ණ දෙකම භාවිතා කිරීම පිටුපස වැදගත් ආරක්ෂිත හේතු පවතිනවා. සුදු පැහැති ඇඳුම්. ගගනගාමීන් අභ්‍යවකාශ යානයෙන් පිටත අභ්‍යවකාශයේ සිටින විට සාමාන්‍යයෙන් සුදු පැහැති ඇඳුම් තමයි අඳින්නේ. මීට ප්‍රධානතම හේතුව වන්නේ සුදු වර්ණය මගින් සූර්ය විකිරණ වලින් ආරක්ෂාව සැලසීමයි. අභ්‍යවකාශයේදී සූර්ය රශ්මිය ඉතා ප්‍රබල බැවින් සුදු පැහැය එම කිරණ පරාවර්තනය කර ශරීරය ආරක්ෂා කිරීමට උපකාරී වෙනවා. ගගනගාමීන් රොකට් දියත් කිරීමේදී ටේක් ඔෆ්ස් සහ නැවත පෘථිවි වායුගෝලයට ඇතුළු වීමේදී තැඹිලි පැහැති ඇඳුම් අඳින්නේ. රොකට් යානා ගුවනට දියත් කරන්නේ සාගර අසලින් නිසා යම් හදිසි අනතුරක් සිදු වූහොත් ගගනගාමීන් මුහුදට වැටීමට ඉඩකඩක් තියෙනවා. එවැනි අවස්ථාවකදී විවෘත සාගර ජලය මත ඉතා පහසුවෙන් හඳුනාගත හැකි සහ කැපී පෙනෙන වර්ණය තැඹිලි පැහැය වන නිසා ඔවුන්ව බේරා ගැනීම පහසු වෙන්න තමයි තැඹිලි පැහැති ඇඳුම් අඳින්නේ. තවත් මේ වගේ දැනුම ලබා ගන්න අපිත් එක්ක එකතු වෙන්න.